සුබ උදෑසනක් ගයිස්. මම මේ වීඩියෝ එක කරන්නේ මං 2025 වර්ෂයේ, ඇත්තටම 2025 වර්ෂයේ ජනවාරි මාසේ වගේ නිවාඩුවට ආපු වෙලේ මම ගියා මගේ හිතවතෙක්ගේ ගෙදර. මේ රිදුරු මහත්තයා තමයි මගේ හිතවතා. මගේ හොඳම යාළුවෙක් පොඩි කාලේ ඉඳන් ඉන්නේ. ඉතින් මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේක මේ නෝටන් බ්‍රිජ් ප්‍රදේශයේ ගිනිගත්හේන සිට කලවල්දෙනිය කියන ගමට යන බස් එක. එක බස් එකම තමයි තියෙන්නේ. ඒ බස් එක එලවන්නේ මගේ රියදුරු මහතා. මේ මගේ යාළුවා. ඉතින් ඒ ගිය වතාවේ තමයි මම මේ ලස්සන වීඩියෝ එක මං ගත්තේ. ඇත්තටම බලන්නකො ලස්සන මේ ට්‍රිප් එකක් යන්න උනත් ලස්සන ප්‍රදේශයක්. ඒ වගේම තමයි මේ පටු පාරවල්, මේ බස් එක විතරයි මේ පාරේ යන්නේ එන්නේ. බලන්න ඔය පාරවල් වල වලවල් එහෙම. ඉතින් හරිම දුෂ්කර මාර්ගයක තමයි මේ මගේ සහෝදරයා මේ බස් එක එලවන්නේ. ඇත්තටම ඉතින් හරිම අසීරු කාර්යයක් මේ පාරවල් වල මේ වගේ බස් එකක් එලවනවා කියන්නේත්. එයාම කියනවා ඉතින් එයාගේ ජොබ් එක කරන්න දෙයක් නැති එයා සතුටින් කරනවා. ඇත්තටම මොකද්ද මේ ජිම් එකකට ගියා වගේ තමයි මේ බස් එක එලවනවා කියන්නේ. එච්චරට ඇඟට අමාරුයි. ඔය පොඩි පාරවල් වල බස් එක එලවන එක. බලන්නකො ඉතින් ඔන්න ඔහොම තමයි තියෙන්නේ. ඇත්තටම ලස්සන ප්‍රදේශයක් හැබැයි. එහෙනම් ආයිබෝවන්.